අද වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ තවත් එක් වාක්‍ය රටාවක්. ඔයා නිතරම මෙන්න මේ වගේ වාක්‍ය සිංහලෙන් කියනව නේද? ඔයා ගියාට කමක් නෑ දැන්. ඔයා සෙල්ලම් කළාට කමක් නෑ. ඔයාට දැන් සෙල්ලම් කරන්න පුළුවන්. ඔයා සෙල්ලම් කළාට කමක් නෑ. ඔයා ආවට කමක් නෑ. මෙන්න මේ වගේ කමක් නෑ කියලා අපි එදිනෙදා නිතරම භාවිතා කරනවා. එහෙනම් අපි මේ වගේ වාක්‍ය ඉංග්‍රීසියෙන් කියන්නේ කොහොමද කියලා බලමු. අපි මේ කමක් නෑ කියන අදහස ගන්න ඉංග්‍රීසියෙන් may as well එහෙම නැත්නම් might as well යොදා ගන්නවා. මේකට ඒක වචන බහුවචන ભેදයකින් තොරව may as well එහෙමත් නැත්නම් might as well කියලා යොදා ගන්න පුළුවන්. ඔයා ආවට කමක් නෑ දැන්. You may as well come now. ඔයා ආවට කමක් නෑ දැන්. You may as well come now. එහෙම නැත්නම් you might as well come now. ඔයා ආවට කමක් නෑ දැන්. You might as well come now. ඔයා ආවට කමක් නෑ දැන්. ඔයා මාව අමතක කළාට කමක් නෑ. You may as well forget me. ඔයා මාව අමතක කළාට කමක් නෑ. You may as well forget me. එහෙම නැත්නම් you might as well forget me. ඔයා මාව අමතක කළාට කමක් නෑ. You might as well forget me. ඔයා මාව අමතක කළාට කමක් නෑ. ඔයා ගියාට කමක් නෑ දැන්. You may as well go now. ඔයා ගියාට කමක් නෑ දැන්. You may as well go now. එහෙම නැත්නම් you might as well go now. ඔයා ගියාට කමක් නෑ දැන්. You might as well go now. ඔයා ගියාට කමක් නෑ දැන්. ඔයා බැන්නට කමක් නෑ මට. මම ඔයත් එක්ක තරහ නෑ. You may as well scold me. I'm not angry with you. ඔයා බැන්නට කමක් නෑ මට. මම ඔයත් එක්ක තරහ නෑ. You may as well scold me. I'm not angry with you. එහෙම නැත්නම් you might as well scold me. I'm not angry with you. ඔයා බැන්නට කමක් නෑ මට. මම ඔයත් එක්ක තරහ නෑ. You might as well scold me. I'm not angry with you. ඔයා බැන්නට කමක් නෑ මට. මම ඔයත් එක්ක තරහ නෑ. නිරෝෂ පරක් වුණාට කමක් නෑ. නිරෝෂ may as well get late. නිරෝෂ පරක් වුණාට කමක් නෑ. නිරෝෂ may as well get late. එහෙම නැත්නම් නිරෝෂ might as well get late. නිරෝෂ පරක් වුණාට කමක් නෑ. නිරෝෂ might as well get late. නිරෝෂ පරක් වුණාට කමක් නෑ. ලෝචනා වෙනස් කළාට කමක් නෑ එයාගේ අදහස. ලෝචනා may as well change her idea. ලෝචනා වෙනස් කළාට කමක් නෑ එයාගේ අදහස. ලෝචනා may as well change her idea. එහෙම නැත්නම් ලෝචනා might as well change her idea. ලෝචනා වෙනස් කළාට කමක් නෑ එයාගේ අදහස. ලෝචනා might as well change her idea. ලෝචනා වෙනස් කළාට කමක් නෑ එයාගේ අදහස. ඔයා නෑවට කමක් නෑ දැන්. You may as well have a bath now. ඔයා නෑවට කමක් නෑ දැන්. You may as well have a bath now. එහෙම නැත්නම් you might as well have a bath now. ඔයා නෑවට කමක් නෑ දැන්. You might as well have a bath now. ඔයා නෑවට කමක් නෑ දැන්. රොෂාන් ඕනෑම තීරණයක් ගත්තට කමක් නෑ. රොෂාන් may as well take any decision. රොෂාන් ඕනෑම තීරණයක් ගත්තට කමක් නෑ. රොෂාන් may as well take any decision. එහෙම නැත්නම් රොෂාන් might as well take any decision. රොෂාන් ඕනෑම තීරණයක් ගත්තට කමක් නෑ. රොෂාන් might as well take any decision. රොෂාන් ඕනෑම තීරණයක් ගත්තට කමක් නෑ. අම්මා ඉව්වට කමක් නෑ දැන්. Mother may as well cook now. අම්මා ඉව්වට කමක් නෑ දැන්. Mother may as well cook now. එහෙම නැත්නම් Mother might as well cook now. අම්මා ඉව්වට කමක් නෑ දැන්. Mother might as well cook now. අම්මා ඉව්වට කමක් නෑ දැන්. ඔයා නිදාගත්තට කමක් නෑ දැන්. You may as well sleep now. ඔයා නිදාගත්තට කමක් නෑ දැන්. You may as well sleep now. එහෙම නැත්නම් you might as well sleep now. ඔයා නිදාගත්තට කමක් නෑ දැන්. You might as well sleep now. ඔයා නිදාගත්තට කමක් නෑ දැන්. ඔයාට දැන් නිදා ගන්න පුළුවන්. ඒකට කමක් නෑ කියන අදහස මේකෙන් කියවෙන්නේ. ඉතින් මෙන්න මේ වගේ වාක්‍ය ඔයා දිනපතාම සිංහලෙන් කතා කරනවනේ.
ඔයා මේ ටික පොතක ලියාගෙන දිනපතාම හොඳට ප්‍රැක්ටිස් කරන්න. මම මීට කලින් දාපු වීඩියෝ එකේ වාක්‍ය රටාවත් හොඳට ප්‍රැක්ටිස් කරන්න. මේ විදිහට දිගින් දිගටම ප්‍රැක්ටිස් කළොත් ඔයාට ඉංග්‍රීසි කතා කරන එක කොච්චර ලේසිද කියලා ඔයාටම තේරෙයි. වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාලා channel එක subscribe කරලා මතක ඇතුව bell icon එකත් click කරලා තියාගන්න. ඔයගේ යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක share කරන්නත් අමතක කරන්න එපා.